සාදරයෙන් පිළිගන්නවා ඉස්සෙල් ප්ලස් YouTube channel එක වෙතට ඔයාව. ඉතින් අද මම කතා කරන්න හදන්නේ ඔයාලට අත්‍යවශ්‍ය වෙන ටෙක් ගැජට් එකක් සම්බන්ධව. ඉතින් තාක්ෂණයේ දියුණු වීම පටන් ගැනීමත් සමග ඉන්ටර්නෙට් කියන සම්බන්ධතාවය ඔයාලට නැතිවම බැරි දෙයක් බවට පත් වෙනවා. ඉතින් මේ ඉන්ටර්නෙට් විවිධ ඩිවයිස් වලට විවිධ ආකාර විදිහට කනෙක්ට් කරලා අපිට විවිධ දේවල් කරගැනීමේ හැකියාවක් මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකෙන් අපිට ලැබී තියෙනවා. ඉතින් බහුතරයක් දිනා කරන්නේ මේ ඉන්ටර්නෙට් පාවිච්චි කරලා YouTube යනවා, Facebook යනවා, ඒ වගේ දේවල් තමයි මේ ඉන්ටර්නෙට් භාවිතා කරගෙන කරන්නේ. ඔබත් ඉන්ටර්නෙට් යන කෙනෙක්ද? හදිස්සියවත් ඔයාගේ කම්පියුටර් බෝඩ් එකේ ලෑන්ඩ්ලයින් කනෙක්ෂන් එක ප්‍රශ්නයක් වුණොත්, එහෙම නැත්නම් ඒක වැඩ කරනකොට ඩිස්කනෙක්ට් වුණොත්, මේක පිච් වුණොත් අපි මොකද්ද කරන්නේ? හදිසියවත් ලැප්ටොප් එකක දෙයක් වුණොත් මේක රිපෙයාර් කරන්න ගියට පස්සේ ටිකක් ගණන්. මේ හේතුව නිසා ඉතින් අපිට කරන්න පුළුවන් ලේසිම ස්ටෙප් එකක් තියෙනවා. ඒ ස්ටෙප් එක තමයි USB හරහා මේ ලෑන්ඩ්ලයින් කනෙක්ෂන් එක සම්බන්ධ කර ගැනීම. ඉතින් මේ ලෑන්ඩ්ලයින් කනෙක්ෂන් සම්බන්ධ කරන විවිධ ආකාර තියෙනවා. Wifi ඔස්සේ සම්බන්ධ කරගන්න පුළුවන්. PCI slot වලට සම්බන්ධ කරලා PCI කාඩ් එකක් හරහා මේ network connection එක සම්බන්ධ කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේක USB cable එකක් හරහා තමයි connect කරන්න තියෙන්නේ. මේක laptop වගේ දේවල් වලට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. මේක Windows 10 Windows වලට support කරනවා. ඊට පස්සේ Android වලට support කරනවා. මේක වාට කරන්න තියෙන පුංචි step එකක්. මේක ඔයාගේ computer එකට connect කරලා ඊට පස්සේ ඒක එන auto run එකකින් normal විදිහට software එක install කරගන්න විදිහට install කරගන්න තියෙන. ඊට පස්සේ විනාඩි 2ක් විතර යනකොට ඔයාගේ internet connection එක okay. ඊට පස්සේ ඔයාලට internet යෑමේ හැකියාව තියෙනවා. ඉතින් මෙවැනි වීඩියෝ නැරඹීමට අපිව subscribe කරන්න අමතක කරන්න එපා. bell button එක push කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අදට ගිහින් එන්න.